සිවිල් සංවිධාන වෘත්තීය සමිති සංවිධාන ඒ වගේම පිටරටේ ඉන්න ආදරණීය අම්මා තාත්තලා ඒ වගේම මේ රටේ මේ මර්ධනයට විරුද්ධව වචනකින් හරි මැදිහත් වුණු ඒ වගේම පෝස්ට් එකක් හරි ෂෙයා කරලා මැදිහත් වුණු පෞගිය මාතාය දිස්සේ කඳුළු ගෑස් කෑව හිරගෙවල් වල ලැකපු ඒ වගේම දුෂ්කර කොන්දේසි සරහත් මර්ධනයට එරෙහිව සටන් කරපු සියලු දෙනාට ලාංකේය ජීවිත ව්‍යාපාරයේ විදියට හිස්තනම අපි ආදරක අධ්‍යාපන ක්ෂේත්‍රයේ විශ්වවිද්‍යාල ක්ෂේත්‍රයේ ප්‍රශ්න හැම තැනකම ප්‍රශ්න එනිසා අපි නැවත මාස 6කට පස්සෙත් ඇවිල්ලා ඉන්නේ අත්අඩංගුවට ගත්තේ තිබුණු අර්බුදය මැදට මෙතන් පටන් මේ අරගලය අද සිට රස්තවාදය වැළැක්වීමේ පනතට එරෙහිව අයුක්ති සහගත බදු ප්‍රතිපත්තිවල එරෙහිව වගේ මෙතනින් එහාට ගිහිල්ලා මේ රටේ දුක් විඳින අම්මා තාත්තගේ අනාගතය වෙනුවෙන් හතරවෙනිදත් අපි යනවා මේ ප්‍රශ්න ටික බේරගන්න ඒ නිසා අකණ්ඩව සටන් කරමු ධන නොනමා සටන් කරමු මර්ධනය අභිනුව සටන් කරමු අයිතීන් වෙනුවෙන් සටන් කරමු අරගලයට ජය වේවා අරගලයට ජය වේවා ජය